කියලා දෙන්න යන්නේ කොහොමද ෆෝන් එකේ තියෙන ගේම්ස්, ඇප්ස් වගේ දේවල් හයිඩ් කරන්න කියලා. ඒකට පොඩිම දෙයක් කරන්න තියෙන්නේ ෆෝන් එක මෙහෙම විදිහට හෝම් ස්ක්‍රීන් එක මේ විදිහට ටච් ගොඩක් ටච් කරගෙන ඉඳිට පස්සේ මේ වගේ ඔප්ෂන් ටිකක් එනවා. ඉතින් ඔයා හෝම් ස්ක්‍රීන් සෙටින්ග්ස් කියන එක දෙන්න ඕන මේ විදිහට. දුන්නාට පස්සේ මෙතන යටටම ගියාට පස්සේ සමහර ෆෝන් වල විතරයි මේක තියෙන්නේ. හයිඩ් ඇප්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා මමත් මෙතන හයිඩ් කරපු ඇප්ස් ටිකක් තියෙනවා. ඔය ගේම්ස් ටිකක් තියෙනවා. ඔයාලට මේ විදිහට මෙන්න මේ උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට ඕන ඇප් එකක් මෙතනින් ස්විච් කරලා ඩන් කියන එක දුන්න පස්සේ මේකත් හයිඩ් කරලා දාන්න පුළුවන්. මම මේ විදිහට මේ ඇප් එක හයිඩ් කරලා පෙන්නන්නම්. මේ විදිහට ක්ලික් කරලා එතන ඩන් කියන එක කරන්න ඕන. ඊට පස්සේ දැන් ඒ ඇප් එක මෙතන නෑ. ඊට පස්සේ දැන් අපිට ඒක ආයි ගන්න ඕන නම් මෙන්න මේ විදිහට ආයි ටච් කරලා ඒක ඒ ඔප්ෂන් එකට ආයි ගිහිල්ලා හයිඩ් ඇප්ස් කියන එකට ගිහිල්ලා මේ යටට ගියාට පස්සේ ඒක තියෙනවා. මෙන්න මේක ඔබලා දැන් ඩන් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති ඒක දැන් මෙතන තියෙනවා.